හයි මම ආශාන් වයිට හවුස් ප්‍රවර්ධනංශයේ. ඉතින් මං අද ඔයගොල්ලන්ට ගොඩාක් වටින පණිවිඩයක් කියන්න තමයි ඇවිල්ලා ඉන්නේ. මං හිතන්නේ ඒකාකාරී ජීවිතයෙන් මදකට මිදෙන්න, ඒකාකාරී ජීවිතයට මොහොතකට විරාමයක් දෙන්න ඔන්න ඔයාට ගොඩක් ලොකු වටින අවස්ථාවක් අරගෙන තමයි මං ආවේ. සාමාන්‍යයෙන් ඔයාගේ පවුලේ කට්ටියත් එක්ක එළියට යනවා නම්, එහෙම නැත්නම් විනෝද චාරිකාවක් යන්න හිතාගෙන ඉන්නවා නම්, පවුලේ දුවදරුවොත් එක්ක වයිෆ් එක්ක ටිකක් විනෝද වෙන්න නිදහසේ ඉන්න යන්න හිතාගෙන ඉන්නවා නම්, ඔන්න අනුරාධපුරයේ තියෙන සුපිරිම ප්ලේස් එක ගැන තමයි මං ඔයාට කියන්න යන්නේ. ඒ තමයි වයිට් හවුස් හොටෙල් එක. ඉතින් ඒකාකාරී ජීවිතෙන් මොහොතකට මිදෙන්න හරියට ඔයාට තේරෙයි, වයිට් හවුස් හොටෙල් එකට ඇතුළට ගියාට පස්සේ ඔයාට ලෙෂර් වර්ල්ඩ් ගියා වගේ හැඟීමක් තියෙනවා. ඒ වගේම වයිට් හවුස් හොටෙල් එකට ඔයාට ආවටින් තේරෙයි අපේ ඔයාට ගොඩාක් ඔයාගේ ජීවිතයට එන්ජොය් කරන්න වටින අවස්ථා ගොඩක් තියෙනවා. ෆයරින් රේන්ජ් එක ගැන මතක් කරොත් එහෙම, මෙහිදී ඔයාට පුළුවන් ඔයාගේ යාළුවොත් එක්ක ළමයි එක්ක ගොඩාක් විනෝද වෙන්න, වෙඩි තියාගන්න, හරියට ඉලක්කයට වෙඩි තියන්න පුළුවන් නම්, එහෙම නැත්නම් ඔයාට මේ ෆයරින් රේන්ජ් එක තුළ ඔයාට මේ ඇක්ටිවිටීස් ඔයාට තාම තේරෙන්නේ නැත්නම් අපේ ට්‍රේනර් කෙනෙක් විනින්මින් ඔයාව ට්‍රේන් කරන්න. ඒ විතරක් නෙමෙයි, විශේෂයෙන්ම ඔයාට කියන්න ඕනේ මෙතනදී ජීව උන්න පාවිච්චි වෙන්නේ නැහැ. හරිම සරල ක්‍රියාවලියක් තමයි මෙතනදී වෙන්නේ. ඉතින් මේ ෆයරින් රේන්ජ් එක ගැන මම මතක් කරේ. ඒ වගේම තමයි එන්ටර්ටේන්මන්ට් ස්විමින් පූල් එකක් තියෙනවා. මේ ස්විමින් පූල් එකේ ඔයාට බේබි පූල් එක විනින්ම තියෙනවා. ඔයාට තේරෙයි කඩා හැන දියෑලි වගේම තමයි ලෙෂර් වර්ල්ඩ් එකට ගියා වගේ ලොකු අත්දැකීමක් ඔයාට ලබා ගන්න පුළුවන් අපේ වයිට් හවුස් හොටෙල් එකේ ස්විමින් පූල් එක තුලදී. ඒ විතරක් නෙමෙයි, බැඩ්මින්ටන් කෝට් එක තියෙනවා. ඔයාගේ ළමයි එක්ක, ඔයාගේ වයිෆ් එක්ක, එහෙම නැත්නම් යාළුවොත් එක්ක බැඩ්මින්ටන් ප්ලේ කරන්න ඕන පෑඩ් දෙකක් නෙමෙයි, ඔයාට ඇති තරමක් ඔයාට බැඩ්මින්ටන් ප්ලේ කරන්න පුළුවන්. ඉතින් දැන් නැත්නම් ඒකත් ට්‍රේන් කරන්න අපේ වෙනම කෙනෙක් ඉන්නවා. ඒ වගේම තමයි ජිම් එක. ඔයාගේ ඇඟේ පතේ වෙහෙස නිවා ගන්න අතරවාරේ ඔයාට ටිකක් මහන්සි වෙන්න ඕන නම් ඔන්න ජිම් එකේ ඔයාට වරුවක් දෙකක් සෙල්ලම් කරන්න අවස්ථාව තියෙනවා. ඉතින් මේ හැම දෙයක්ම ඇතුළත් ඔයාට 880 පැකේජ් එකකින් ඔයාට පුළුවන් ලන්ච් එක, ඒ වගේම ඩෙසර්ට් එකත් ඇතුළත් මේ මං කියව ඇක්ටිවිටීස් ඔයාට අත්විඳින්න පුළුවන්, සුවිශේෂී පහසුකම් ලබා ගන්න පුළුවන්. ඉතින් මං ඊළඟට මතක් කරන්න යන්නේ අපි තියෙන පැකේජස් පහ ගැන. ඉතින් පළවෙනි පැකේජ් එක රුපියල් 880ෙන් පටන් ගන්න පැකේජ් එක. ඉතින් මේ පැකේජ් එකේදී ඔයාට මොනවද දෙන්නේ, ඔයාට මොනවද ලබා ගන්න පුළුවන් කියන කාරණාව මම මතක් කරන්නම්. ඉතින් පළවෙනි පැකේජ් එක රුපියල් 880ෙන් පටන් ගන්න පැකේජ් එක. මේ පැකේජ් එකේදී ඔයාට වෙල්කම් ඩ්‍රින්ක් එකක් ගියපු ගමන්ම හම්බ වෙනවා. වෙල්කම් ඩ්‍රින්ක් එකට අමතරව චිකන් ෆ්‍රයිඩ් රයිස් එකක්, රසම රස රස වැහෙන චිකන් ෆ්‍රයිඩ් රයිස් එකක රස ඔයාට අත්විඳින්න පුළුවන්. ඊට පස්සේ ඩෙසර්ට් එක විදිහට ඔයාට ඕඩර් කරන්න පුළුවන් කැරමල් පුඩින් එකක්, එහෙම නැත්නම් බටර් ලප්පන් එකක්. මේ දෙකෙන් එකක් ඔයාට සිලෙක්ට් කරගන්න පුළුවන්. ඒක තමයි රුපියල් 880ෙන් පටන් ගන්න පැකේජ් එක. ඒ වගේම දෙවෙනි පැකේජ් එකකින් ඔයාට රුපියල් 980කට හම්බ වෙනවා සීෆුඩ් රයිස් එක. සීෆුඩ් වලට කැමති කට්ටියට දෙවෙනි පැකේජ් එක තෝරගත්තොත් මම හිතන්නේ ගොඩාක් ලේසි වෙවි. ඒ වගේම රුපියල් 980ෙන් පටන් ගන්න දෙවෙනි පැකේජ් එක ගැන මතක් කරොත් එහෙම, ඉස්සල්ලාම ලයිම් ජූස් එකක් ඔයාට හම්බ වෙනවා රුපියල් 980ෙන් පටන් ගන්න දෙවෙනි පැකේජ් එකේදී. ඉතින් ඒ වගේම තමයි සීෆුඩ් රයිස් එකක රහ ඔයාට ලබා ගන්න පුළුවන් දෙවෙනි පැකේජ් එක තෝරගත්තොත් එහෙම, රස වැහෙන සීෆුඩ් රයිස් එකක් කන්න පුළුවන්. ඒ වගේම ඔයාට ඩෙසර්ට් එකට හම්බ වෙනවා ෆෘට් සැලඩ් විත් අයිස්ක්‍රීම්, එහෙම නැත්නම් වටලප්පන් එකක් ඔයාට සිලෙක්ට් කර ගන්න පුළුවන්. ෆෘට් සැලඩ් විත් අයිස්ක්‍රීම්, එහෙම නැත්නම් වටලප්පන් එකක් ඔයාට සිලෙක්ට් කර ගන්න පුළුවන්. මේ දෙකට අමතරව ටී, එහෙම නැත්නම් කෝපි එක අනිවාර්යෙන් ඔයාට හම්බ වෙනවා දෙවෙනි පැකේජ් එකේදී. තුන්වෙනි පැකේජ් එක ගැන මතක් කරොත් එහෙම, රුපියල් 1280ට තුන්වෙනි පැකේජ් එක තියෙනවා මික්ස් ෆෘට් ජූස් එකක් ඔයාට හම්බ වෙනවා වෙල්කම් ඩ්‍රින්ක් එක විදිහට මේ තුන්වෙනි පැකේජ් එකේදී. ඒ වගේම නාසි ගුරන් රයිස් එකක් ඔයාට හම්බ වෙනවා එක් චිකන්, එහෙම නැත්නම් ඔයාට කැමති විදිහට සිලෙක්ට් කර ගන්න පුළුවන් මේ නාසි ගුරන් රයිස් එක. ඒ විතරක් නෙමෙයි, බනානා ෆීටස් එකක්, එහෙම නැත්නම් අයිස්ක්‍රීම් තව එකක්, මේ දෙකින් එකක් ඔයාට තෝරගන්න පුළුවන් ඩෙසර්ට් එක විදිහට. ඒ වගේම ටී, එහෙම නැත්නම් කොෆි එක අනිවාර්යෙන් ඔයාට මේ පැකේජ් එකේදී හම්බ වෙනවා. ඊට පස්සේ මම ඔයාලට කියන්න යන්නේ අපේ හතරවෙනි පැකේජ් එක ගැන. හතරවෙනි පැකේජ් එක තමයි රුපියල් 1680ෙන් පටන් ගන්න පැකේජ් එක. මේකට බනානා මිල්ක් ෂේක් එකක්, එහෙම නැත්නම් චිකන් සුප් එකක් ඔයාට හම්බ වෙනවා. ඔයාට කැමති විදිහට බනානා මිල්ක් ෂේක් එකට අමතරව ඒක ගන්න නැත්නම් චිකන් සුප් එකක් ඔයාට සිලෙක්ට් කර ගන්න පුළුවන්. ඒ විතරක් නෙමෙයි, මික්ස් චොප්සි රයිස් එකක් තමයි ඔයාට මේ හතරවෙනි පැකේජ් එකේදී රහ බලන්න හම්බ වෙන්නේ. ඊට අමතරව ඔයාට ඩෙසර්ට් එක විදිහට පයිනපල් සර්ප්‍රයිස් එකක්, එහෙම නැත්නම් වටලම්පන් එකක් ඔයාගේ කැමැත්ත පරිදි ඔයාට තෝරා ගැනීමේ පහසුව ඔබටම තියෙනවා. ඒ විතරක් නෙමෙයි, ටී, එහෙම නැත්නම් කොෆි එක ඔයාට මේ පැකේජ් එකේදී අනිවාර්යයෙන්ම ඇඩ් වෙලා තියෙනවා කියලා අපි ගොඩක් ආදරෙන් මතක් කරන්න කැමතියි. ඒ වගේම තමයි මම ඕගලන්ට දැන් කියන්න යන්නේ අපේ අන්තිම පැකේජ් එක ගැන. ඒ තමයි රුපියල් 1880ෙන් පටන් ගන්න මේ අන්තිම පැකේජ් එක. මේකට ග්ලාස් ඔෆ් වයින්, ඒ කියන්නේ වයින් ග්ලාස් එකක් ඔයාට සිලෙක්ට් කර ගන්න පුළුවන්. වයින් ග්ලාස් එක නැත්නම් ස්වීට් කෝන් සුප් එකක්, මේ දෙකෙන් එකක් ඔයාට සිලෙක්ට් කර ගන්න පුළුවන් ඔයාගේ කැමැත්ත පරිදි. ඊට අමතරව වයිට් හවුස් ස්පෙෂල් රයිස් එකක් හම්බ වෙනවා. මම හිතන්නේ අනුරාධපුර පුරවරේ ඉන්න ගොඩක් කට්ටිය මේ වයිට් හවුස් ස්පෙෂල් රයිස් එකේ රහ දන්නවා. ඉතින් තාමත් ඒ රහ බලලා නැත්නම් මම හිතන්නේ මේක තමයි ඔයාලට ලැබෙන හොඳම chance එක.
ඉට පස මේ පැකජගේ ඩෙසට්ක විදිටවට මොනවද හම්බෙන්නේ කැරමල් පුඩින්න එකක් එම නැත්තං ෆුට් සැලට් එකක් එමනත්තං බනාන ෆිටස් එකක් ඔයාගේ කැමැත්ත පරිදි තෝරගන්න පුළුව එවනතන් තව දෙයක් කියනවා ඒතමයි පයිනපල් සප්‍රයිස් එක ඉතින්න මේ පැකජකටත් තිය එක කොෆියක අනිවාරයම හම්බ වෙනවා වාගේ කැමැත් පරිදි තෝරගන්න පුළුව ඉති මං ආපහවාට මතක් කරන්න කැමති මහිතන්නේ ලංකාවේ සාදේශය හොටෙල් එකක තියෙන හොඳම ෆෝස්ටා හොටල් එක තියෙන හොඳම ලොකුම දැවන්තම ඩිස්කවන්් එක තමයි වයිට හවස් අපි ඔබලන්ට ලබා දෙන්නේ මහිතන්නේ ඔයා ඉන්න මේ ඒකාකාරී ජීවිතෙන් විතරම ජොබ් එකට ගිල්ල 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 ඇඟට පතට අමාරු වෙන ඔලුවට ටිකක් ෆ්‍රී එකක් ගන්න ඕන අනිවාර්ය අනුරාධපුර රාජධානීට බවත් ඔබ යන්න ඕනේ එකම තැන තමයි වයිට් හවුස් කියලා කියන්නේ. ඉතින් බොහොම වගකීමෙන් යුතුව අපි මේ දේවල් කියන්නේ. ඔයාලට මේ දේවල් දෙන්න අපි මඟ බලාගෙන ඉන්නවා. අපි බිස්නස් එකක් කරන උනාට හැම දෙයකම මාකටිං පැත්තක් තියෙන උනාට මේ විශේෂ ඔෆර්ස් ටික අපි ඔයාලට දෙන්නේ. ඔයා ගැනම හිතලා රුපියල් 880න් පටන් ගන්න මේ පැකේජ් එකේ ඉඳන් ඉතුරු පැකේජ් 4 දක්වාම ඔයාලා නිකමට හිතලා බලන්න ඔයාලට කොහෙන්වත් මේ වගේ අඩු මිලකට මේ වගේ වැඩි වරප්‍රසාද ප්‍රමාණයක් එක්ක බොහොම රහට කැම වේලක් කන්න, බොහොම රහට ඩෙසර්ට් එකක් කන්න, බොහොම රහට ජූස් එකක් බොන්න අවස්ථාව හම්බ වෙන්නේ නැහැ. ඉතින් අනිවාර්යයෙන්ම වීකෙන්ඩ් එකකදී හරි එහෙම නැත්නම් ඔයාලට සුදුසු පරිදි ඔයාලට කැමති වෙලාවක ඇවිල්ලා වයිට් හවුස් හොටෙල් එකට ඇවිල්ලා මේ දේවල් රහ බලන්න අත් විඳින්න ඔයාලට අවස්ථාව තියෙනවා. ඉතින් පූල් එක, ඒ වගේම බැඩ්මින්ටන් කෝට් එක, ඒ විතරක් නෙමෙයි පූල් පාලය එක, ඒ විතරක් නෙමෙයි ඔයාලට ජිම් එක, මේ හැම දෙයක්ම රුපියල් 880න් පටන් ගන්න මේ පැකේජ් එකට ඇඩ් වෙනවා කියන එක අපි ඉතාමත් ආදරෙන් මතක් කරනවා. ඉතින් අපේ තවත් තොරතුරු අපේ Facebook fan page එකේ තියෙනවා, වයිට් හවුස් එහෙම නැත්නම් Instagram page එකේ තියෙනවා, එහෙම නැත්නම් YouTube එකේ තියෙනවා. මේ හැම දෙයකම ඔයාලට දැනුවත් වෙලා ඉන්න පුළුවන්. එහෙනම් මේ වගේ තවත් රසම රස අලුත් ආරංචියක් අලුත් ඩිස්කවුන්ට් එකක් එක්ක අපි ආයෙ හම්බ වෙමු. ජය වේවා.